ආයුබෝවන් කොල්ලනේ ස්ට්‍රාන් සපුවා YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මගෙන් අහලා තිබ්බ ස්ට්‍රින්ග් හේර් ස්ටෑන්ඩ් අප් ගහන්නේ කොහොමද කියලා. මං ඔයාලා ස්ට්‍රින්ග් හේර් ස්ටෑන්ඩ් අප් ගහන විදිය ගැන කියලා දෙන්නම් පොඩි ආදේශයක් විදියට ෆුල් වීඩියෝ මං ඔයාලට දෙනවා. ස්ට්‍රින්ග් හේර් ස්ටෑන්ඩ් අප් ගහන්න පුළුවන් කියන්නේ කොල්ලනේ අනිවාර්යයෙන්ම ඇමරිකන් ගොට් ටැලන්ට් එකේ වුණත් ගෝල්ඩ් බසර් එකක් ග්‍රෑන්ඩ් බසර් එකක් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ගොට් ටැලන්ට් එක වුණත් අනිවාර්යයෙන්ම වින් කරන්න පුළුවන්. මට ගොට් ටැලන්ට් සෙල්ලම් කරන්න බැරි වුණේ. ඇත්තටම කිව්වොත් මගේ බ්ලඩ් කවුන්ට් එක වැහලා තිබ්බේ. මට ඩෙන්ගු හොස්පිටල් එකේ හිටියේ. සිරසෙනුත් මට කෝල් කරලා තිබ්බා මල්ලි ඔයාට වින් කරන්න පුළුවන් අනිවාර්යෙන් ඇවිල්ලා සෙල්ලම් කරන්න අරගයි මේකයි කියලා. මට එන්න වුණේ නෑ. මගේ බ්ලඩ් කවුන්ට් එක වැහලා හිටියේ. මට ඩෙන්ගු හැදලා හොස්පිටල් එකේ හිටියේ. ඔයාලට කියලා දෙන්න ස්ට්‍රින්ග් හේර් ස්ටෑන්ඩ් අප් ගහන්නේ කොහොමද කියලා අනිවාර්යයෙන්ම ඔයාලා මේ පාවිච්චි කරන්න ඕන මෙන්න මේ වගේ ට්‍රිමර් එකක් පාවිච්චි කරන්න ඕන බයිසිකලේට. මෙන්න මේ ආකාරයේ ට්‍රිමර් එකක්. මෙන්න මේ විදිහේ ට්‍රිමර් එකක් භාවිතා කරන්න. බයිසිකලේට මෙන්න මේ ආකාරයෙන්. ඔය වගේ ට්‍රිමර් එකක් තමයි භාවිතා කරන්න ඕන ස්ට්‍රින්ග් හේර් ස්ටෑන්ඩ් අප් ගහද්දි. ඒ වගේ තමයි බයිසිකලේ සීට් එක මේ පල්ලෙහාට නවන්න ඕන අනිවාර්යයෙන්ම මෙන්න මේ ආකාරයට. ඉස්සෙල්ලාම බයිසිකලය හදා ගන්න ඕනේ. ස්ට්‍රින්ග් හේර් ස්ටෑන්ඩ් අප් ගහද්දි අනිවාර්යයෙන්ම හෙල්මට් එකක් දාලා සෙල්ලම් කරන්න අතපය තුවාල කරගන්න එපා. අනිවාර්යයෙන්ම සෙල්ලම් කරද්දි අනිවාර්යයෙන්ම හෙල්මට් එකක් දාලා සෙල්ලම් කරන්න අතපය තුවාල කරගන්න එපා. කියලා දෙන්නම් ස්ට්‍රින්ග් හේර් ස්ටෑන්ඩ් අප් ගහන්නේ කොහොමද කියලා. මගේ YouTube channel එක ෆලෝ කරන්න. ඒ වගේම තමයි මගේ YouTube channel එකේ ෂෝට් channel එකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 1,27,000 දැන් ලං කරලා තියෙන්නේ. සුපිරි ආ කොල්ලනේ ආදරෙයි. අනිවාර්යෙන් ෆලෝ එකක් ගහගෙන යමු ආදරේ. Instagram එකත් ෆලෝ එකක් ගහගෙන යමු. Twitter එකත් ෆලෝ එකක් ගහගෙන යමු. ජය වේවා. කියලා දෙන්නම් ස්ට්‍රින්ග් හේර් ස්ටෑන්ඩ් අප් ගහන විදිය.